අපි දවස ගානේ ජීවත් වෙන්න ශක්තිය පාවිච්චි කරනවා. ඒත් කවදා හරි හිතලා තියෙනවද ඒ ශක්තිය හැදෙන්නේ කොහොමද කියලා? හුඹයි අද අපි බලන්න යන්නේ අපේ සිරුරේ තියෙන ඒ පුංචි පුංචි බලාගාර, ඒ කියන්නේ සෛල කොහොමද ශක්තිය හදන්නේ කියන ඒ විස්මිත ක්‍රියාවලිය. එහෙමත් නැත්නම් සෛලීය ශ්වසනය ගැන. ඔව්, ප්‍රශ්නේ තමයි මේක. අපි හිතන එකට, ඇවිදින එකට, වැඩ කරන එකට ඒ විතරක් නෙවෙයි. ජීවත් වෙන්න කරන හැම දෙයකටම ශක්තියක් ඕන. ඉතින් ඇත්තටම මේ ශක්තිය එන්නේ කොහෙද? උත්තරය තමයි සෛලීය ශ්වසනය. සරලවම කිව්වොත් මේක තමයි අපේ ශරීරය අපි කන කෑම ශක්තිය බවට හරවන ක්‍රියාවලිය. හරියට වාහනයක් පෙට්‍රල් දහනය කරලා දුවනවා වගේම අපේ සෛලත් ආහාර දහනය කරලා තමයි අපිට අවශ්‍ය ශක්තිය හදලා දෙන්නේ. හරි. එහෙනම් මේ සංකීර්ණ කතාව අපි මුලින්ම හරිය සරල විදිහට කවලා බලමු. හිතන්නකෝ මේක හරියට කුකින් රෙසිපි එකක් වගේ. ආහාර නිවනට පස්සේ මූලික වට්ටෝරුව. මෙන්න තියෙනවා ඒ වට්ටෝරුව. අපි ගන්න ග්ලූකෝස්, ඒ කියන්නේ සරලවම සීනි සහ අපි හුස්ම ගන්න ඔක්සිජන් එකතු වෙලා අපේ ශරීරය ඇතුළේදී කාබන් ඩයොක්සයිඩ්, ජලය සහ අපිට අත්‍යවශ්‍යම දේ, ඒ කියන්නේ ශක්තිය නිපදවනවා. එතකොට අපේ රෙසිපි එකට දාන අමුද්‍රව්‍ය තමයි ග්ලූකෝස් සහ ඔක්සිජන්. ඉතින් මේවා ප්‍රතික්‍රියා වුණාට පස්සේ අපිට ලැබෙන දේවල්, එහෙම නැත්නම් ප්‍රතිඵල තමයි අපි හුස්මෙන් පිට කරන කාබන් ඩයොක්සයිඩ්, ජලය සහ වැදගත්ම දේ වන ශක්තිය. මෙතනදී මතක තියාගන්න ඕනේ වැදගත්ම දේ තමයි මේක. මේ සම්පූර්ණ ක්‍රියාවලියේම එකම පරමාර්ථය වෙන්නේ ආහාර අණු ඇතුලේ ලොක් වෙලා තියෙන ශක්තිය නිදහස් කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන් විදිහට ලබා දෙන එක. හරි. අර සරල වට්ටෝරුව දැන් හැදෙන්නේ නේද? දැන් අපි පොඩ්ඩක් ගැඹුරට යමු. විද්‍යාඥයෝ දිහා බලන විදිහට, ඒ කියන්නේ නියම රසායනික සැලැස්ම දිහා බලමු. මෙතනදී කියන්නේ අර කලින් වගේ වචන නෙමෙයි කියන්නේ. මෙතන කියන්නේ හරියටම රසායනික සංකේත. C6H12O6 කියන ග්ලූකෝස්, O2 කියන ඔක්සිජන්. මේ සමීකරණය කියනවා එක අණුවක් අනිත් අණුවක ප්‍රෝටීන් ප්‍රමාණයෙන් ප්‍රතික්‍රියා කරනවා කියලා. මෙන්න මේක තමයි ඇත්තටම පුදුම හිතනවා. මේ සමීකරණයේ තියෙන අර ඉලක්කම් දිහා පොඩ්ඩක් බලන්න. ඒක නිකන් ප්‍රතික්‍රියාවක් නෙමෙයි. ස්වභාව ධර්මයේ තියෙන හරිම අපූර්ව පරිපූර්ණ සමතුලිතතාවය. මේක තියෙන ගැළපීම. ඒක ග්ලූකෝස් අණුවක ප්‍රතික්‍රියා කරන්නේ අනිත්ම ඔක්සිජන් අණු 6ක් අවශ්‍යයි. ඒ ප්‍රතික්‍රියාවෙන් පස්සේ හරියටම කාබන් ඩයොක්සයිඩ් අණු 6ක් හැදෙනවා. ඒ වගේම ජල අණුත් හරියටම 6ක් හැදෙනවා. බලන්න ඒකේ තියෙන නිර්වද්‍යතාවය. හැම දෙයක්ම පර්ෆෙක්ට්. කිසිම දෙයක් අපතේ යන්නේ නැහැ. හොඳයි. එතකොට කතාව එතනින් ඉවරද? නෑ. ඇත්තටම නෑ. මේකේ අපි නොදන්න තව පැත්තක් තියෙනවා. ඔව්. මොකද ඔක්සිජන් අවශ්‍යතාවය මත පදනම් වෙලා මේ ශ්වසන ක්‍රියාවලිය ඇත්තටම වර්ග දෙකකට බෙදන්න පුළුවන්. ඒ කියන්නේ අපි මෙච්චර වෙලාවක් කතා කළේ මේ වර්ග දෙක එකක් ගැන. නම් ප්‍රශ්නේ මේකයි. අපි මේ කතා කරපු ඔක්සිජන් පාවිච්චි කරන ක්‍රියාවලිය නැතුව අනෙක් ක්‍රමය මොකක්ද? ඒක වැඩ කරන්නේ කොහොමද? සමහර වෙලාවට අපි හොඳටම මහන්සි වෙලා එක්සර්සයිස් කරද්දී මස් පිඩු රිදෙන්නේ නැති එක නිසා වෙන්නේ නැති. කවුද දන්නේ?